මාස හයෙන් ඒ ලෙවල් මීඩියා කරන්න පුළුවන්ද? කට්ටියට ප්‍රශ්නයක් නේ. ඇත්තම කතාව පුළුවන්. හැබැයි දෙගුණයක් තුන්ගුණයක් මහන්සි වෙන්න ඕනේ. පාඩම් තියෙනවා 12ක්. ඒ පාඩම් 12 හරියට ක්‍රමිකව ගුණාත්මක භාවයෙන් උගන්වන්න අපි මහනුවර රිලයන්ස් ආයතනයට එනවා. ඉතින් දරුවන්ගේ ඉල්ලීම මතම බහුතර ළමයි ප්‍රමාණයක් දැන්ම අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. ඒ වගේම අපිට ඉල්ලීම පරිදි ඕගොල්ලොන්ට ලබා දෙන්න අපි පුළුවන් ආකාරයට අපේ තියෙන ටයිම් මැනේජ් එකත් එක්ක අපි එනවා පෙබරවාරි 7 වෙනිදා රිලයන්ස් ආයතනයට උදෑසන 10 සිට 12 දක්වා. අපි මාස 3කින් පස්සේ ඕගොල්ලොන්ට පේපර් ක්ලාස් එකක් වගේ නැත්නම් අපි රිවිෂන් පේපර් ක්ලාස් එකක් වගේ වැඩසටහනක් නිර්මාණය කරලා තියෙනවා. ඒක අන්තිම මාස 3ේදී. මොකද මාස 6 වැඩපිළිවෙල අපි ගුණාත්මක භාවයෙන් ගෙනියන වැඩපිළිවෙල. ඉතින් ඔබට මේ පිළිබඳ වැඩි විස්තර දැනගන්න සහ අපේ WhatsApp group වලට ඇඩ් වෙන්න පහත තියෙන අපේ WhatsApp button එක හෝ නැත්නම් පහත දැක්වෙන අපේ WhatsApp අංකයට පණිවිඩයක් යොමු කරන්න, නැත්නම් ඔබට කෝල් එකකින් අපිට අමතලා විස්තර දැනගන්න පුළුවන්. කොහොම හරි අපි පෙබරවාරි 7 වෙනිදා එනවා රිලයන්ස් ආයතනයට මේ වැඩපිළිවෙලත් එක්ක. එහෙනම් ඒ හමුවීමේ බලාපොරොත්තුවෙන් 2026 දරුවන්ට ආරාධනා කරනවා අපිත් එක්ක සම්බන්ධ වෙන්න කියලා.